සුබ දවසක් ඔයාලා හැමෝටම cook with family SNN මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියා දෙන්න හදන්නේ මේක ටිකක් වෙනස් විදිහේ කෑමක්. ඉතින් මේක සාමාන්‍යයෙන් පැටිස් වලට සමානයි. ඒ වුණාට අපි මේක හදන ඩෝ එක ඒ වගේම මේ හදන ෆිලිං එක ටිකක් වෙනස්. ඉතින් මේක අපි මේකට කියනවා chicken half moon කියලා. ඉතින් මේක සාමාන්‍යයෙන් හඳක කොටසක් වගේ. ඉතින් ඒ හින්දා තමයි අපි මේකට chicken half moon කියන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මම chicken වෙනුවට මෙතන අරගෙන තියෙන chicken sausages මම මේක හොඳින් විනාඩි 15ක් තම්බගෙන තියෙනවා. ඒ වගේම carrot, ඒ වගේම බෝංචි, ඒ වගේම ගෝව මම පොඩිවට කපාගෙන තියෙනවා. ඒ වගේම මම මෙතන බීලුණු ගෙඩි එකක් අරගෙන පොඩිවට කපාගෙන තියෙනවා. සුදු ලුණු බික් දෙක තුනක් හොඳින් තලාගෙන තියෙනවා. ඒ වගේම අවමිරිස් කරල් 3-4කුත් මම පොඩිවට කපාගෙන තියෙනවා. ඒ වගේම කෑලි මිරිස් කුඩු මේස හැඳි එකක් අරගෙන තියෙනවා. ගම්බිරිස් කුඩු මේස හැඳි භාගයක් අරන් තියෙනවා. ලුණු ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද ෆිලිං එක ඉස්සෙල්ලාම හදාගන්නේ කියලා. ඉතින් අපි අර තම්බගත්තු සොසේජ් ටික ඉස්සෙල්ලාම අපි බ්ලෙන්ඩ් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහේ බ්ලෙන්ඩ් එකක් අරගෙන මේක හොඳින් පොඩි කෑලි වලට වෙනකන් අපි මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම බ්ලෙන්ඩ් කරගත්තු මගේ සොසේජ් ටික. ඉතින් මෙන්න මේ විදිහ වෙනකන් මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් දැන් සොසේජ් මිශ්‍රණය හරි. අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් අපි වාජනයක් ලිපේ තියලා අපි මේකට තෙල් එකතු කරගන්න ඕනේ. ඉතින් තෙලුත් මේ සැනි 3ක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳින් රත් වෙගෙන ඉද්දි මම මේකට එකතු කරගන්නවා සුදු ලුණු. ඉතින් සුදු ලුණු ටික එකතු කරගෙන සුදු ලුණු සාමාන්‍ය දුරු පහට වෙනකන් අපි මේක හොඳින් උයා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මම කපාගෙන තියෙන අවමිරිස් ටික. ඉතින් අවමිරිස් ටිකත් එකතු කරලවා ඊට පස්සේ අපි ලුණු ටිකත් එකතු කරගන්න ඕනේ. ඉතින් මේ ටික ඔක්කොම එකතු කරගෙන ඉවර වෙලා මේක ටිකක් රන්වන් පාට වෙනකන් හොඳින් උයා ගන්න ඕනේ. ඉතින් ගොඩාක්ම මේ වෙලාවේ ලිපේ ගින්දර වැඩි කර ගන්නත් එපා. ගින්දර මධ්‍යම ප්‍රමාණයට තියාගෙන මේක හදා ගන්න. නැත්නම් ගොඩක් කර වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ එකතු කරගත්තු අමුද්‍රව්‍ය ටික රන්වන් පාට වෙනකන් අපි හොඳින් තෙලේ බැද ගන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ මම මේකට එකතු කරගන්නවා මම කපාගෙන තියෙන කැරට්, බෝංචි වගේම ගෝවා ටික. ඉතින් මේ ටිකත් එකතු කරගෙන විනාඩි 10ක් විතර මේක හොඳින් උයා ගන්න ඕනේ. මම දැන් එකතු කරගන්න හදන්නේ මම අර බ්ලෙන්ඩ් කරගත්තු සොසේජ් ටික. ඉතින් මේ සොසේජ් ටිකත් අපි මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ මේක විනාඩි 5ක් විතර හොඳින් කූරු ගාගෙන මේක උයා ගන්න ඕනේ.
ඉතින් මේ වෙලාවේ අපි මේකට එකතු කරගන්න ඕනේ ලුණු, ඒ වගේම ගම්බිරිස් කුඩු, ඒ වගේම කැලිමිරිස් කුඩු. ඉතින් මේ ටිකත් එකතු කරගෙන මේක හොඳින් විනාඩි 5ක් විතර යා ගන්න. මේ වෙලාවේ මේ ටික හොඳට මිශ්‍ර කරගන්න. ඉතින් ඕගොල්ලන්ට සැර ටිකක් වැඩියෙන් කන කෙනෙක් නම්, සැරට කැමති කෙනෙක් නම් මේ දේවල් ටිකක් වැඩිපුර එකතු කරගන්නත් පුළුවන්. ඉතින් මේක විනාඩි 5ක් 10ක් විතර හොඳින් උයාගෙන අපි මේක ලිපෙන් බා ගන්න ඕනේ. දැන් අපි බලමු අපි ඩෝ එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඩෝ එකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා බලමු. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි කෝප් එකමාරක්. මම මෙෂරින් කප් වලින් මැල්ලා තමයි මේක අරගෙන තියෙන්නේ. ඒ වගේම වතුර කෝප් එකකුත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම බිස්කට් කුඩුත් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම ලුණු. ඉතින් ලුණුත් රසායනික එකතු කරගන්න පුළුවන්. ඒ වගේම බිත්තර දෙකක් ඕන වෙනවා. ඒ වගේම අපිට කිරිත් අවශ්‍ය වෙනවා. මේස හැරි 3ක්. ඉතින් ඕනම කිරිත් වර්ගයක් ෆ්‍රෙෂ් මිල්ක් උනත් කමක් නැහැ. ඒ වගේම බටර් අපිට ග්‍රෑම් 10ක් ඕන වෙනවා. ඉතින් දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් භාජනයක් ලිපේ තියලා ඉස්සෙල්ලාම වතුර කෝප් එක එකතු කරගන්න ඕනේ. ඉතින් මේ වතුර කෝප් එක ටිකක් හොඳින් නටාගෙන ඉද්දි අපි මේකට එකතු කරගන්නවා ලුණු. ඒ වගේම බටර් ටිකත් එකතු කරගන්න ඕනේ. ඉතින් බටර් යොදා ගනිද්දී මාජරින් උනත් ප්‍රශ්නයක් නැහැ. නැත්නම් ඇඟ බටර් උනත් කමක් නැහැ. ඉතින් මේ ටික මේ විදිහට එකතු කරගෙන මේක හොඳින් කූරු ගා ගන්න. ඉතින් විනාඩි 2-3ක් යද්දී මේ බටර් ටික හොඳට දිය වෙනවා. ඉතින් දිය වුණාන් පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ පාන් පිටි කෝප් එකමාර. පාන් පිටි කෝප් එකමාර එකතු කරගත්ත ගමන්ම අපි ලිපේ ගින්දර ඕෆ් කරන්න ඕනේ. ගින්දර තියාගන්න එපා. මේ භාජනයේ ලිපෙන් බා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක හොඳ සොෆ්ට් ඩෝ එකක් වෙනකන් හොඳින් අතින් අනා ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පේනවා මම කොහොමද කරන්නේ කියලා. ඕගොල්ලෝ බලාගෙන මේ විදිහටම කරන්න. ඉතින් දැන් මේ වෙලාවේ මම මේක ලිපෙන් බාගෙන තියෙන්නේ. ඉතින් මේක හොඳින් අතින් සොෆ්ට් ඩෝ එකක් වෙනකන් අනා ගන්න. ඉතින් මේක මේ වෙලාවේ ටිකක් රස්නේ නම් ටිකක් නිමෙන්න තියලා මේක අනා ගන්න පුළුවන්. ඉතින් මේක හරිම ලේසි මේ ඩෝ එක අනා ගන්න. මොකද අපි ආපහු මේකට වතුර එකතු කරගන්න ඕනෙත් නැහැ. අපි මේකට තෙල් මේස හැඳි 3ක් විතර එකතු කරගන්න ඕනේ. එච්චරයි අපිට එකතු කරගන්න තියෙන්නේ. ගොඩක්ම ලේසි මේ ඩෝ එක හදාගන්න. ඉතින් මේක හොඳින් සොෆ්ට් ඩෝ එකක් වෙනකන් මේ විදිහට විනාඩි 4-5ක් හොඳින් අනා ගන්න. ඉතින් දැන් මම මේකට තෙල් එකතු කරගන්නවා මේස හැඳි 3ක්. ඉතින් තෙල් ටිකත් එකතු කරගෙන මේක හොඳින් අනා ගන්න ඕනේ. ඉතින් මේක විනාඩි 5ක් විතර හොඳින් අතේ නීට් කරගන්න. ඊට පස්සේ තමයි අපිට අනිත් දේවල් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම හදාගත්තු මගේ ඩෝ එක. ඉතින් මෙන්න මේ විදිහේ ලෑල්ලක් හරි තුනී තැනක තියලා අපි මේක හොඳින් නීට් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි මේක කොටස් දෙකකට කපා ගන්නවා. කපාගෙන ඉවර වෙලා ඕගොල්ලෝ ළඟ රෝල් එකක් හෝ නැත්නම් වීදුරු බෝතලයක් උනත් කමක් නැහැ. තියෙනවා නම් අපි මේක හොඳින් තුනී කරගන්න ඕනේ. ඉතින් තුනී කරගෙන අපි මේක කොටස් වලට කපා ගන්න ඕනේ.
ඉතින් මම මේක මේ විදිහට හොඳින් තුනී කරගන්නවා. මේක ගොඩාක්ම තුනී වෙනකන් තුනී කරගන්නත් එපා. ඒ කියන්නේ අපි රොටියක් හදාගද්දි තුනී කරගන්න ප්‍රමාණය වෙනකන් තුනී කරගන්න එපා. ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් අපි පැටිස් හදාගනිද්දී කොහොමද අපි පැටිස් එක හදාගන්න ඒ අපේ ඩෝ එක තුනී කරගන්න කියලා. අන්න මේ විදිහේ ප්‍රමාණය වෙනකන් මේක තුනී කරගන්න. ඉතින් දැන් මම මේක තුනී කරගෙන ඉවරයි. ඉතින් ඕගොල්ලෝ ළඟ මෙන්න මේ විදිහේ බෝතල් මූඩියක් හරි නැත්නම් මේ විදිහේ කට එකක් හරි රවුම් කට එකක් තියෙනවා නම් අපිට මේකට ගොඩක්ම ලේසි. ඉතින් කට එකක් නැති කෙනෙක්ට මේ වගේ බෝතලයක මූඩියක් වුණත් කමක් නැහැ. අපි මේ ඩෝ එක මෙන්න මේ විදිහට හොඳින් කපා ගන්න ඕනේ. මේ විදිහේ රවුම් පොඩි කෑලි වලට. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට මම හදාගත්තු ඩෝ එක. දැන් මම මේකට ෆිලින් එක එකතු කරලා මේක ඉතුරු කොටස් ටික හදාගන්නයි යන්නේ. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් දැන් මේ මම හදාගෙන තියෙන පිටි ඩෝ එක සාමාන්‍යයෙන් ගොඩාක් ලොකු දෙයක් නෙමෙයි. ගොඩක් සාමාන්‍ය පොඩි විදිහට තමයි මම මේ කපාගෙන තියෙන්නේ. ඉතින් මේකට ෆිලින් එක එකතු කරද්දී ගොඩාක් වැඩිපුර එකතු කරගන්න එපා. මේකට හරියන ප්‍රමාණයට විතරක් ෆිලින් එක එකතු කරගන්න. ඊට පස්සේ අපි මේකේ ධාරි වතුර ටිකක් ගාලා මෙන්න මේ විදිහට අපේ චිකන් half moon ටික හදා ගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ බලා ගන්න මම කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මම මේ විදියට හදාගත්තු චිකන් half moon ටික. ඉතින් හරිම ලේසි. ගොඩක් වෙලා යන්නේත් නැහැ. දැන් මම මේක බිත්තර සාරුවල පොඟවලා බිස්කට් කුඩු වල පොඟව ගන්නයි යන්නේ. ඉතින් මේකට මං කිව්වා බිත්තර දෙකක් අවශ්‍ය වෙනවා කියලා. ඉතින් මේ බිත්තර දෙකට මම කිරි එකතු කර ගන්නවා මේ සැහැඳි තුනක්. ඉතින් කිරි එකතු කරගන්න ඉතින් ෆ්‍රෙෂ් මිල්ක් උනත් ඕගොල්ලෝ පාවිච්චි කරන පිටිකිරි జాතියක් උනත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් කිරි එකතු කරගන්න අකමැති කෙනෙක් නම් කිරි එකතු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට මේක එකතු කරගෙන අපි මේක බිත්තර වල පොඟවලා ඒ වගේම පිටි අපේ මේ බිස්කට් කුඩු වල තවර ගන්න ඕනේ. ඉතින් දැන් මේ ඕගොල්ලන්ට පේන්නේ මම මේ විදියට හදාගත්තු චිකන් half moon ටික දැන් මේක ගැඹුරු තෙලේ බැද ගන්න ඕනේ. ඉතින් තෙල් තාච්චියක් මෙන්න මේ විදියට ලිපේ තියලා මේකට සාමාන්‍යයෙන් තෙල් ටිකක් වැඩිපුර යනවා. ඉතින් තෙල් එකතු කර ගන්න ඕනේ. එකතු කරගෙන මේ ටික ගැඹුරු තෙලේ මේ ටික රන්වන් පාට වෙනකම් හොඳින් බැද ගන්න ඕනේ.
එක්කම අපි හොඳින් රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ගොඩාක් වෙලා මේක බැද ගන්න එපා. මොකද කර වෙන්න ඉඩ තියෙනවා. ඉතින් මේ ටික රන්වන් පාට වෙනකම් බැදගත්තන් පස්සේ අපි මේක ලිපෙන් බා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිය වෙනකම් මේක හොඳින් බැද ගන්න ඕනේ ගැඹුරු තෙලේ. ඉතින් දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ මේ විදියට මම හදාගත්තු chicken half moon ටික. ඉතින් මේක ටී පාටි එකට ඒ වගේම බර්ත්ඩේ පාටි එකට උනත් ඒ වගේම ඔයාලා ගෙදර පොඩි දරුවන්ට උනත් හදලා දෙන්න. හරිම රසයි වෙනස්ම විදිහේ කෑමක්. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක press කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම like කරන්න, comment කරන්න, යාළුවන්ට පේන share කරන්න. මේ වගේ තවත් වෙනස්ම විදිහේ අලුත් රෙසිපි එකක් අරගෙන ඔයාලා මුණ ගැහෙන්න නිකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාදී.